හරි, අපි අද බලමු ඔයාලගේ උපන්දිනයට අනුව ඔයාලට හම්බ වෙන ඇඳ නැත්නම් බෙඩ්රූම් එක මොන වගේද කියලා. ඉතින් මගේ උපන්දිනය අගෝස්තු මාසේ. බලමු මට මොකක්ද කියලා. ඔයාලගේ උපන්දිනය මාස් බලන්න. බලමු ඔයාලට මොකක්ද හම්බ වෙන ඇඳ කියලා. ජනවාරි ගමේ කැන්ඩි බෙඩ්. ඔන්න කැන්ඩි බෙඩ් නැත්තම් ජනවාරි කට්ටියට හම්බ වෙන්නේ. අඩෝ ඒ ASMR sound එක. පෙබ්‍රුවරි කැන්ඩි ක්ලවුඩ් බෙඩ්. අවුල නෑ shape. March lava cookies. අඩෝ මාර්තු කට්ටියට හරි වැඩේ. ලාවා එක තමයි බලන්න ඉන්නේ. අප්‍රේල් ජංක් ෆුඩ් බෙඩ්. කෑම පෙරේතයන්ට හොඳයි අප්‍රේල් මාසේ. කෑම පෙරේතයන්ට හරියටම ඇඳක්. මැයි ක්‍රිස්ටල් මොස් බෙඩ්. මේක නිකන් කැලෑවක ඉන්න වගේ. ජූන් ක්ලවුඩ් බෙඩ්. අහසේ අහසේ ඉන්නේ. ජුනි කට්ටිය ඉන්නේ අහසේ ඈ. ජූලි සෝප් බ්ලොක්ස් බෙඩ්. සබන්. අඩෝ අඩෝ. ජූලි අපිට සබන් වල තමයි ඉන්න වෙන්නේ. අගෝස්තු මගේ මාසේ. ස්පේස් ජෙල් බෙඩ්. අඩෝ අභ්‍යවකාශයේ ඉන්නේ ඈ. අභ්‍යවකාශයේ ඉන්නේ අපි. ජෙල් එකක් තියෙනවා බලන්න. සැප්තැම්බර් ඔටම් ලීෆ් ක්විල්ට් බෙඩ්. මොකද්ද ඒක? ඔටම් කියලාද කියන්නේ ඒක මම ස්පෙලිං දන්නේ නෑ. ඔක්තෝබර් ස්ලයිම් පම්කින් බෙඩ්. ගම් එක්ක තමයි ඉන්න තියෙන්නේ. ගම් එක්ක ඔක්තෝබර් මාසේ කට්ටියට. නොවැම්බර් කැන්ඩි හාර්ට් මාෂ්මෙලෝ බෙඩ්. මාෂ්මෙලෝ වලට කැමති කට්ටියට නොවැම්බර් ඉපදිච්ච කට්ටියට හොඳයි. දෙසැම්බර් ග්ලිටර් ගිෆ්ට් බොක්ස් බෙඩ්. වැඩක් නෙමෙයි. කමක් නෑ ගිෆ්ට් බොක්ස් එක ඇතුලේ මොනවා හරි තිබුණොත් ඒක හොඳයි.